ආවේ වෙන වැඩක් කරන්න. හැබැයි දැන් කරන්නේ තවත් වැඩක්. ඉතින් අපි ආවා අද මොකද රට වැටුණත් කුළුණ කෙලින් මූවි එක බලන්න. අපේ තව යාළුවෙක් on the way. එයා ආපු ගමන් අපි මූවි එක බලන්න යනවා. අද අපි මොකද්ද බලන්න ආවේ? නෙළුම් කුළුණ. ඉතින් ඔයාට මොකද්ද හිතුනේ මූවි එක ගැන? මටද? ඔව්. මට හිතුනේ කුළුණු මේ තරම් ලොකුයිද කියලා. ඔයාට මොකද හිතුනේ මේ වෙලාවේ මූවි ඇවිල්ලා බලන්න. මෙහෙම වගේ නේ. ඔයාට මොකද්ද හිතුනේ මේ වෙලාවේ? හරි, අපි කුළුණ බලලා ඉවර වෙලා මේ අපි කට්ටියගේ ෆීඩ්බැක්ස් ගත්තා. ඉතින් අපි කියන්නේ ඔයගොල්ලොත් මේක ඇවිල්ලා බලන්න. බලන්න. රට වැටුණත් කුළුණ කෙලින්.